Hello guys, ඔක්කොටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් මම මේ වීඩියෝ එක කරන්න හිතුවේ CapCut එකෙන් කොහොමද සල්ලි හොයන්නේ කියන එක සම්බන්ධව කතා කරන්න. ඉතින් ඉස්සෙල්ලාම කියන්න ඕන මේ ඇකවුන්ට් එක ප්‍රෝ වර්ෂන් එකේ ඇකවුන්ට් එක. ලංකාවේ ගොඩක් අය මං දන්නවා මේ ප්‍රෝ වර්ෂන් එක පාවිච්චි කරන්නේ නැහැ, ක්‍රැක් එක තමයි පාවිච්චි කරන්නේ. අනිත් එක මං කියන්න ඕන මේක මගේම ඇකවුන්ට් එක. ඉතින් මම try කරලා බලලා තමයි මේ හැමදේම ඔයගොල්ලන්ට කියන්නේ. ඉතින් මේ තියෙන්නේ මම හදපු ටෙම්ප්ලේට්. ඉතින් මේ ටෙම්ප්ලේට් වලින් තමයි ඔයාට මේකෙන් සල්ලි හොයන්න පුළුවන්. ඉතින් මං ඔයාලට පෙන්නන්නම් මගේ ඇකවුන්ට් එකේ විස්තර. මේ තියෙන්නේ මගේ ඇකවුන්ට් එක. ඉතින් මේ ඇකවුන්ට් එකේ මම මේ වෙද්දී ඩොලර් 350ක විතර මුදලක් උපයලා තියෙනවා. ඉතින් මම දැන් මේක පටන් අරගෙන මාස 6ක් විතර වගේ වෙනවා. මට තියෙන වැඩත් එක්ක ඉතින් මං ගොඩක් වෙලාවට මේකට වීඩියෝ දානවා අඩුයි. ඉතින් මේ තියෙන්නේ මගේ දැන් මේ වෙද්දි මම ඩයමන්ඩ් ක්‍රියේටර් කෙනෙක් වෙලා තියෙන්නේ CapCut එකේ. ඉතින් මේ ඩයමන්ඩ් ක්‍රියේටර් කියන කැටගරියෙත් සෑහෙන කැටගරි ගොඩක් තියෙනවා. මේකේ ඩයමන්ඩ් ක්‍රියේටර් එකෙන් පස්සේ එන කැටගරියට මේ තියෙන ෆුල් ඇක්සස් ඔක්කොම ෆ්‍රී ලබා දෙනවා මේගොල්ලෝ. ඉතින් තව මට පොඩි ප්‍රමාණයක් තමයි ෆිල් වෙන්න තියෙන්නේ මගේ කැටගරිය සම්පූර්ණ වෙන්න. ඉතින් මුලින්ම කියන්න ඕන මේ තියෙන්නේ මගේ ඇකවුන්ට් එකේ මේ මට හම්බෙච්ච මුදල් කොහොමද හම්බුනේ, මම කොහොමද ඒවා ආයේ විත්ඩ්‍රෝ කරේ කියලා. විශේෂම දේ තමයි මේ තියෙන ඇකවුන්ට් එකේ සල්ලි අපිට USD පහකින් පස්සේ විත්ඩ්‍රෝ කරන්න පුළුවන් එක. මීට අමතරව අපිට ඕනම වෙලාවක ඒ සල්ලි අපේ PayPal account එක කරහා PayPal account එකට ට්‍රාන්ස්ෆර් කරගන්න පුළුවන්. ඉතින් මේකේ ගොඩක් බෙනිෆිට් තියෙනවා මේ CapCut එකේ. ඉතින් මේ හැමදේම ඇක්සස් වෙන්නේ අපි ඔරිජිනල් CapCut එක පාවිච්චි කරනවා නම් විතරයි. ඉතින් මම මේක එකින් එකට ඔයගොල්ලන්ට පැහැදිලි කරන්නම් කොහොමද මේක කරන්නේ, කොහොමද මේ දේ වෙන්නේ කියලා. ඉතින් දිගටම වීඩියෝ එකත් එක්ක එකතු වෙලා ඉන්න කියලා ඔයාලට ආරාධනා කරනවා. අපි ඒ ඔරිජිනල් CapCut එක යූස් කරද්දි මෙන්න මේ වගේ මැසේජ් එකක් එනවා ඔයාලට CapCut එකෙන් අපිට ඇප්ලයි කරන්න කියලා. ඉතින් ඒ ඇප්ලයි කරාට පස්සේ දවස් දෙකක් හෝ තුනක් ඇතුළත මෙයාලා අපිට CapCut එකේ ටෙම්ප්ලේට් ක්‍රියේට් කරන්න ඇක්සස් හම්බ වෙනවා. ඉතින් මේක අපි ඇප්ලයි කරද්දි අපිට තියෙන්න ඕන TikTok account එකක් මේකට ලින්ක් කරන්න, අනිත් එක Gmail account එකක් තියෙන්න ඕන, YouTube account එකක් තියෙන්න ඕන. ඔය ටික තමා තියෙන්න ඕන මූලික ටික. අනිත් එක අපේ TikTok account එකේ followers ලා ඉන්න ඕන. ඉතින් මේ ටික සහ අපි ප්‍රෝ වර්ෂන් එක අරගෙන තියෙන්න ඕන විශේෂයෙන්ම මේකේ CapCut එකේ ඇප්ලිකේෂන් එක යූස් කරන්න. ඉතින් මම කරපු දේ තමයි මම කියන්නේ, මේ ගොඩක් වෙලාවට මම යූස් කරපු විදිය තමයි මම කියන්නේ. ඉතින් මේක වෙනස් වෙන්න පුළුවන්. මම කරපු විදිය ඔයගොල්ලන්ට කියන්නේ, ඔයගොල්ලෝ ඒක try කරලා බලන්න. මොකද මේක YouTube වගේමයි සෑහෙන්න මුදල් ප්‍රමාණයක් හොයන්න පුළුවන් ඇප් එකක් නිසා. මේ තියෙන්නේ මගේ ඇකවුන්ට් එක. ඉතින් මම දැනට හදලා තියෙන ටෙම්ප්ලේට් තමයි ඔයාලට මේ පේන්න තියෙන්නේ. ඉතින් අපි බලමු මේ ටෙම්ප්ලේට් වලින් අපිට මේ කොච්චර ප්‍රමාණයක් මුදල් හම්බෙලා තියෙනවද කියලා. ඉතින් මේ ටෙම්ප්ලේට් දෙක තමයි මගේ දැනට වෛරල් වෙලා තියෙන ටෙම්ප්ලේට් දෙක. ඉතින් මීට අමතරව තව ටෙම්ප්ලේට් සෑහෙන ප්‍රමාණයක් තියෙනවා මං හදපුවා. ඉතින් මේ තියෙන්නේ මගේ ටෙම්ප්ලේට් වලින් මට හම්බෙච්ච මුදල් ප්‍රමාණය බලන තැන. ඉතින් මට මෙතෙන්ට ගියාට පස්සේ බලන්න පුළුවන් මේ වෙනකම් මගේ ඇකවුන්ට් එකේ කොච්චර ප්‍රමාණයක් එක ටෙම්ප්ලේට් එකෙන් හම්බෙලා තියෙනවද කියලා. ඉතින් ඩොලර් 45ක් මට හම්බෙලා තියෙනවා මේ වෙනකම් ඒ ටෙම්ප්ලේට් එකෙන්. ඉතින් මේ වගේ හැම ටෙම්ප්ලේට් එකෙන්ම පොඩි පොඩි ගණන් වලින් සල්ලි එකතු වෙනවා. මම අද විත්ඩ්‍රෝ කරපු මුදල මං ඔයාලට පෙන්නන්නම්. ඩොලර් 5.15ක් තියෙනවා. ඉතින් මේක මම අද විත්ඩ්‍රෝ කරා. මේ තියෙන්නේ මං විත්ඩ්‍රෝ කරපු වෙලාවේ. ඉතින් මේක මට විනාඩි දෙකක් වගේ ඇතුළත මගේ ඇකවුන්ට් එකට ට්‍රාන්ස්ෆර් වුණා. ඉතින් මම මේක ගැන ෆුල් විස්තරයක් ඔයාලට ඉස්සරහට අරගෙන එන්නම්. කොහොමද ටෙම්ප්ලේට් හදන්නේ, කොහොමද අපි පෝස්ට් කරන්නේ, කොහොමද අපි ඒ වලින් තියෙන බෙනිෆිට් වලින් අපි සල්ලි අරගන්නේ, මීට අමතරව තියෙන කැම්පේන් වලින් කොහොමද අපි සල්ලි අරගන්නේ කියලා ලොකු ප්‍රමාණයක් තියෙනවා මේකේ කතා කරන්න. ඉතින් මං ඒක එකින් එක ඔයගොල්ලන්ට කතා කරන්න. මට මේක එක්ස්ප්ලেইন කරන්න විතරයි මුලින්ම ඕනා කරලා තිබ්බේ. ඉතින් මම තව වීඩියෝස් කිහිපයකින් මේක ගැන ෆුල් විස්තරයක් ඔයාලට අරගෙන එන්නම්. ඔයාලට දැනගන්න දෙයක් තියෙනවා නම් මට කමෙන්ට් එකක් දාන්න, මං අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ට රිප්ලයි කරන්න. පුළුවන් ඉක්මනට දෙවෙනි වීඩියෝ එකෙන් අපි ඉක්මනට හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්..